අයිබන් වලට වලව සාදරයෙන් පිළිගන්නවා rhythm guitar for beginners episode number 6. හරි. අද අපි ඉගෙන ගමු අලුත් කෝඩ් එකේ තමයි C major කෝඩ් එක. අපි කලින් කතා කරේ E minus A minus මේ දෙකට පොඩ්ඩක් විතර මේක අමාරුයි. හරි. සරලව මේක අල්ලන්නේ අර කලින් විදියමයි අතේ පොසිෂන් එක. කොක්කක් දාගත්තා. ඊට පස්සේ අල්ල ගන්න තියෙන්නේ. හරි. ඔයගොල්ලෝ තුන්වෙනි ඇඟිල්ල තියන්න තුන්වෙනි ෆ්‍රෙට් එකේ පස්වෙනි ස්ට්‍රින්ග් එකට. මිඩල් ෆින්ගර් එක තියන්න දෙවෙනි ෆ්‍රෙට් එකේ හතරවෙනි ස්ට්‍රින්ග් එකට. ඊට පස්සේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එකේ එහෙම නැත්නම් අපේ පළවෙනි ඇඟිල්ල තියන්න පළවෙනි ෆ්‍රෙට් එකේ දෙවෙනි ස්ට්‍රින්ග් එකට. පොඩ්ඩක් අනිත් ඒවාට වඩා පොඩ්ඩක් අමාරුයි නේ. හරි ෆ්‍රෙට්ස් තුනකට අපේ ඇඟිලි දික් වෙනවා. හරි. මේ කෝඩ් එක අල්ලද්දි ගොඩක් වෙලාවට ඔයාලට මෙන්න මේ ඔහම ගහගෙන යද්දි මෙන්න මේ යට එක හෙන්නේ නැතුව එයි. හරි බලන්න ගහලා. ඒකට හේතුව තමයි මෙන්න මේ ඇඟිල්ලේ මේක ටච් වෙලා. ඉතින් අපිට ඕකට කරන්න තියෙන දේ තමයි ඇඟිල්ල පොඩ්ඩක් එහාට මෙහාට කරලා සද්දෙන්න හදාගන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ට සමහරට අදම ප්ලේ කරද්දි සද්දෙන්නේ නැති. හැබැයි දවස් දෙක තුනක් ප්‍රැක්ටිස් කරද්දි නිකම්ම සවුන්ඩ් එන විදිහට හැදෙනවා. හරි. ස්ටඩි කරන්න මගේ මේ අත තියෙන විදිහ. හරි. ඇඟිලි මෙන්න මෙහෙම කරන්න එපා. එතකොට ගොඩාක් සද්දෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඇඟිලි මෙන්න මේ විදිහට තියාගන්න. මේකෙදි පස්වෙනි ස්ට්‍රින්ග් එකේ ඉඳන් පල්ලෙහාට ගහන එක තමයි වඩාත් හොඳ. ඒක තමයි C major chord එක. හරි. පොඩි රීකැප් එකක් දාමු අපි අපේ කලින් ඉගෙන ගත්ත chords ටිකත් එක්ක. E minor ඔක්කොම ස්ට්‍රින්ග් ටික ගහනවා. A minor මේකෙත් පස්වෙනි එකේ ඉඳන් පල්ලෙහාට ගහන්න. හරිද? හයවෙනි එක ගහුවත් ලොකු කේස් එකක් නැහැ. දැනට ප්‍රැක්ටිස් වෙන හින්දා පස්වෙනි එකේ ඉඳන් පල්ලෙහාට ඒ වුණාට ප්ලේ කරන්න. C major එක ගහද්දී දැන් බලන්න A minor එකනේ අපි C major එකේ තියෙන A minor එකයි C major එකයි අතර තියෙන වෙනස තමයි මෙන්න මේ තුන්වෙනි ඇඟිල්ල තියෙන. තුන්වෙනි ඇඟිල්ල මෙහෙම මුස්සලා ඇරයි යන්න. තුන්වෙනි ෆ්‍රෙට් එකේ පස්වෙනි ස්ට්‍රින්ග් එකට. එතකොට හැදෙනවා C major chord එක. අර සම්පූර්ණයෙන් ඔක්කොම අනිත් ඒවා හිතන්න ඕනේ නැහැ. ඔයා A minor එකේ නම් ඉන්නේ. ඔයාලට හිතන්න තියෙන්නේ මේ තුන්වෙනි ඇඟිල්ල ගැන විතරයි. ඔන්න A minor. ඔන්න ඒක කෙලින් මුස්සලා තිබ්බා තුන්වෙනි ෆ්‍රෙට් එක. පස්වෙනි ස්ට්‍රින්ග් A minor C A minor C. ඉතින් ඕක තමයි A minor සහ C අතර තියෙන කතාව. අපි දැන් ඉගෙන ගත්ත E minor A minor අතර කතාව E minor එක මෙහෙමනම් මේකම ගත්තා පල්ලෙහාට. මේ ඇඟිල්ල තිබ්බා. ඊට පස්සේ අපි දැන් ඉගෙන ගත්ත A minor සහ C අතර කතාව A minor මෙහෙම තියෙනවා නම් මේ ඇඟිල්ල උස්සලා තුන්වෙනි ෆ්‍රෙට් එකට තිබ්බ පස්වෙනි ස්ට්‍රින්ග්. ඔන්න C major එකේ කතාව. දැන් අර කලින් අපි ප්ලේ කරේ. ඔයාලට ඕන නම් මේ අත යූස් කරන්න පුළුවන්. down එකයි ඇඟිලි තුඩු වෙන්නේ. 4 A minor එක C එක. ඊට පස්සේ ඔයාලා යූස් කරන්න පික් එක ඕන. down up down up. ඊට පස්සේ A minor C ඔනවා. ඔය වගේ දෙයක් කරලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් එකක් දාගන්න පුළුවන්. ඔයාලටම තනියෙන් හදාගන්න පුළුවන් ප්‍රැක්ටිස් සෙෂන් එක. හරි. ඉතින් දැනට ඔයගොල්ලෝ E minor A minor C සහ down stroke එක up stroke එක සහ මෙන්න මේ ඇඟිල්ලේ down මේ විදිහට ගහන එක ප්‍රැක්ටිස් කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මෙන්න මේ chords තුන සහ strumming එක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන වීඩියෝ එක. එහෙනම් ජය වේවා.